හායි යාළුවනේ, ඔන්න ඉතින් අදත් මම ඔයාලට අරගෙන ආවා සුපිරිම ජොබ් සෙට් එකක්. වැඩක් නැතුව ගෙදරට වෙලා බිත්තියේ කටුස්සෝ ගණන් කර කර ඉන්න අයටයි පඩිය මදි කියලා ලත වෙන අයටයි දෙන්නටම අද වාසි වැඩි. එහෙනම් අහගන්නකෝ එක දිගටම විස්තර ටික. පළවෙනි එක තියෙන්නේ රාජගිරිය පැත්තේ. එහෙ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ වැඩ කරන්න සේවකයින් බඳවා ගන්නවා. අතිකාල දීමනාත් එක්ක මාසෙට රුපියල් 1,20,000ක වගේ ලොකු ආදායමක් ගන්න පුළුවන්. නවාතැන් පහසුකම් නොමිලේම ලැබෙනවා. මේකට කෝල් එකක් දෙන්න ඕන නම් නම්බර් එක තමයි 076 85 66 887. ඊළඟට දන්කොටුව පැත්තේ මුදල් අය කරනන් ඒ කියන්නේ කැෂියර් තනතුරට පිරිමි ළමයි ඕන කරලා තියෙනවා. මාසික පඩිය රුපියල් 50,000ක් ලැබෙනවා වගේම කෑම සහ නවාතැන් පහසුකම් නොමිලේම දෙනවා. ඇත්තටම මේක ලොකු වාසියක් නේ. මේකට කතා කරන්න ඕනේ නම්බර් එක 076 11 45 120. ඔයාලා පිළිමතලාව පැත්තේ නම් ඉන්නේ පෙප්සි ඒජන්සි එකක ලොරි හෙල්පර්ස්ලා විදිහට වැඩ කරන්නත් දෙන්න අවස්ථාව තියෙනවා. මාසික පඩිය රුපියල් 50,000යි. ඒ මදිවට වැඩ කරන විදිහට තව 5,000ක ඉන්සෙන්ටිව් එකකුත් ලැබෙනවා. හොඳ වටපිටාවක වැඩ කරන්න කැමති අය කතා කරන්න 074 226 69 92 නම්බර් එකට. පන්නිපිටිය පැත්තේ ලැගුම් හලකට සේවකයෙක් ඕන වෙලා තියෙනවා. පඩිය රුපියල් 35,000ක් දෙනවා වගේම කෑම නවාතැන් දෙකම නොමිලේ. ඒකට විස්තර අහගන්න 062 29 28 624ට කෝල් එකක් දෙන්න. ඒ වගේම උඩවලව වෝටර්ස් එජ් ටුවරිස්ට් රෙස්ටෝරන්ට් එකේ වේටර්ලා, කැෂියර්ලා සහ චෙෆ්ලා බඳවා ගන්නවා. පුහුණු වුණත් නුපුහුණු වුණත් කමක් නැහැ. ඇප්ලයි කරන්න පුළුවන්. නම් එකේ 070 332 42 40. ඩිජිටල් වැඩ්ඩෙක් වෙන්න කැමති කෙනෙක්ට යාපනයේ ග්‍රැෆික් ඩිසයිනර් ඇබෑර්තුවක් තියෙනවා ටැලන්ට් ආයතනයේ. OL සහ AL කරපු අවුරුදු 1 හිඳ 3ක පළපුරුද්ද තියෙන අයට මේක සුපිරි චාන්ස් එකක්. මේල් එකක් දාන්න info@talentaha.com එකට. රත්නපුර පැත්තේ අත්ගුණ තියෙන අයටත් වැඩක් තියෙනවා. කොත්තු, ආප්ප, සෝටිස් හදන්න පුළුවන් නම් දවසට රුපියල් 5000ක පඩියක් ගන්න පුළුවන්. නම්බර් එක තමයි 071 78 22 452. තව ගලි අයින් කරන ආයතනයකට රියදුරන් සහ සේවකයින් බඳවා ගන්නවා. පඩිය නම් ඉතාමත් ආකර්ෂණීයයි කියලායි කියන්නේ. කතා කරලම විස්තර අහගන්න 076 346 00 68 නම්බර් එකට. ගාමන් පැත්තේ ජොබ් හොයන අයට JJ Mills Lanka ආයතනයේ අයන් ඔපරේටර්ස්ලා සහ මැෂින් ඔපරේටර්ස්ලා බැඳවා ගන්නවා. උදේශිකාට කෝල් කරන්න 074 078 24 05ට. එහෙම නැත්නම් සෙව්මිනීට කතා කරන්න 076 176 85 79ට. අන්තිමට බොයිලර් ගොවිපළක වැඩටත් සේවකයෝ ඕන කරලා තියෙනවා. නවාතැන් සහ කෑම බීම නොමිලේම ලැබෙනවා. විස්තර දැනගන්න කතා කරන්න 070 137 084 7ට. ඉතින් යාළුවනේ මේ ජොබ්ස් වලට කතා කරද්දි හරිම විදිහට විස්තර අහගන්න. තව මේ වගේ අලුත්ම රැකියා ඇබෑර්තු දැනගන්න අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න.